travel with Hashia. ඔන්න ඉතින් අද අපි යන්නේ ගොඩක් දෙනෙක් ඉල්ලා තිබ්බා මාළේ ඩ්‍රෝන් ෂොප් එක වීඩියෝ එක. ඉතින් අපි ඩ්‍රෝන් ෂොප් එක වීඩියෝ එකක් ඔයාලට අරන් එන්න යන්නේ අද. බලමු අපි ගිහින් ඩ්‍රෝන් තියනවා. මාළේ ඉන්න කට්ටිය ගොඩක් දෙනෙක් ඩ්‍රෝන් යූස් කරන හින්දා සුපිරි පොට්ටයක් තියෙනවා. අපි ගිහින් බලමු. ඉතින් කොහොමද ගණන්? ඒව පොඩ්ඩක් බලමු. වීඩියෝ එකත් එක්ක ඉන්න. මේක ඇවිල්ලා මොකද්ද පාර? මේක चांदनी मगुन මේ පාර මාළේ चांदनी මගු चांदनी මගු එහා පැත්තේ चांदनी මගුට මෙහා පැත්තේ පාරේ ඔව් चांदनी මගු එකට එහා පැත්තේ පාරේ ඉතින් දැන් අපි ෂොප් එක ගාවට ඇවිල්ලා ඉන්නේ මෙතන තමයි පොට් එක තියෙන්නේ මෙතන ෂොප් එක වල පේන ඉස්සරින් ෂොප් එක මිනාරියේ මෙතන මේ හතරමං හන්දියේ මේ අලුතෙන් දාපු ෂොප් මේ කඩේ ෆැන්ටසි බේකරියට පොඩ්ඩක් එහා. මේ ෆැන්ටසි බේකරිය. ඔව්. එහා පැත්තේ තියෙනවා. ඒකට එහා පැත්තේ ෆැන්ටසි බේකරිය. රෙඩ් වේව් එකක් තියෙනවා මෙතන. ළඟ මේ තියෙන ඩ්‍රෝන් ෂොප් එක. අන්න ඩ්‍රෝන් ෂොප් එක ස්ටෙපික්සස්. මේක තමයි ඩ්‍රෝන් ෂොප් එක. අපි ගිහින් බලමු ඇතුලේ තියෙන ඩ්‍රෝන්. ड्रोन शॉप पे जिम्बल करना है जिम्बल තියෙනවා මේ පැත්තේ ඩ්‍රෝන් තියෙනවා දැන් ෂොප් එකේ ඕන DJI Mavic 3 this one how much yeah the Mavic 3. Mavic 3. 3 Pro. 3 Pro. 3 Pro. 3 cameras. 3 camera තියෙනවා. ඊට පස්සේ this one price. This one is with one battery is for 2000. The combo pack with this remote control. It's 54,000. 54,000. Yeah, it comes with the RC Pro version that is with this black remote. It's 40. ඉතින් මේකේ මේ බොක්ස් එක ඕමෝ කිට් එක ගන්නවා නම් ඒක වෙනවා 54000ක් මාළේ MVR මාළේ රුපියල් වලින් 54000ක් 54000ක් කියන්නේ ලංකාවෙන් වෙනවා අපි ප්‍රයිස් දාන්නම් අපි මේ වීඩියෝ එකේ දාන්නම් අපි ප්‍රයිස් ටික වීඩියෝ එකේ දාන්නම් ප්‍රයිස් ටික ඊට පස්සේ දිනනවා DJI Air series එක this one how much It's Air 2S Yeah. And Air 3 we don't have yet. Air 3 නෑ දැනට මේක වෙනවා මාල් රුපියල් වලින් 22,995ක් MVR ඔය ටික තියෙනවා ඊට අමතරව DJI PP WPV series ඒක වෙනවා 10,995ක් ඒක තියෙනවා ඊට අමතරව අපි තියෙනවා DJI Osmo Pocket. Pocket Tower And this camera, action camera. action camera තියෙනවා Action. This one. Action. මේක The waterproof camera. waterproof camera DJI එකෙන් ගන්න එක this one action 3 This one is action 3. Action 4 we don't have out of stock at the moment. action 3 එක තියෙනවා ඊට පස්සේ this one same no This is Pocket 2. pocket 2 Yeah. ඊට පස්සේ මේක මේ cam එක තියෙනවා
pocket 2 එක. ඊට අතර ඔයාලා මේ remote control ගන්න නම් ඒව වෙනම ගන්න තියෙනවා. මේ ටිකේ. ආයි තියෙන මේ set එකේම තියෙනවා drone ටික. sun මේක ඇවිල්ලා DJI Mini 2 එක. ඊට අමතරව මේවල parts battery ඒ ඔක්කොම තියෙනවා මේ ටිකේ. මේ ටිකේ ඔක්කොම ඒ set එකම තියෙනවා. NT filter තියෙනවා. ඊට අමතරව gimbal මේ ටිකේ gimbal ටිකක් තියෙනවා. ඉතින් අර අහලා තිබ්බ කට්ටියට මෙන්න අලුත් shop එක මෙතන තියෙන්නේ. මේ road name technical address shopkari address shopkari address address road Farid Magulia Michemat. Farid Magu නා Farid Magu. ඔව් Farid Magu එකේ එන්න ඕනේ මෙතන තියෙනවා red star කියලා එකක්. ඔය ඇතින් පේන්නේ. එතෙන්ද ඉස්සරහා තමයි මේ shop එක අලුතින් දාලා තියෙන්නේ. last price තමයි තියෙන්නේ. gimbal ඔන්න එනම් drone shop එකේ වීඩියෝ එක ඉල්ලපු කට්ටිය drone shop එකේ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු. වීඩියෝ එක හොඳයි නම් subscribe පාරක් දාලා like පාරක් දාලා share කරන්න අනිත් කට්ටියක් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු.